දිගංශය. හරි? අද දවසේ අපේ මාතෘකාව ත්‍රිකෝණමිතිය යටතේ දිගංශය. එතකොට දිගංශය ගැන කතා කරනකොට දිගංශය අපිට හම්බෙන්නේ දිගංශය ත්‍රිකෝණමිතිය ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි තිරස් තලයක, අනිත් එක සිරස් තලයක. එතකොට තිරස් තලයක සිදුවන දේවල් ගැන කතා කරනකොට අපිට දිගංශය ගැන අනිවාර්යෙන් කතා කරන්න වෙනවා. දිගංශය යටතේ තමයි ගණන් හදන්න තියෙන්නේ. අපි බලමු දිගංශය කියන්නේ මොකක්ද කියලා. දිගංශය කියලා කියන්නේ අපි ස්ථානයක් නම් කරගත්තට පස්සේ එතන සිට උතුර ලකුණු කරගත්තාට පස්සේ උතුරේ සිට කොහෙටද දක්ෂිණාවර්තව කෝණයක් මනිනවා නම් අපි මෙම කෝණයට කියන්නේ කවුරු කියලාද? දිගංශය කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා bearing කියලා. හරිද? දිගංශය කියලා කියන්නේ bearing කියලා අපි කියනවා. එතකොට දිගංශය කියන්නේ එකම එක තියරියක් විතරයි. දිගංශය කියලා කියන්නේ ස්ථානයක් ලකුණු කරගත්තාට පස්සේ එමේ ස්ථානයේ උතුර සහ උතුරේ සිට මෙහෙම උතුරේ සිට දක්ෂිණාවර්තව යම් කිසි කෝණයක් හැරෙනවාද? මේ කෝණයට අපි කියන්නේ කවුරු කියලාද? දිගංශය කියලා. එතකොට දිගංශය කෝණයකින් ලකුණු කරාම අපි පෙන්වන්න ඕනේ ඉලක්කම් තුනකින්. අපි මේ ප්‍රමාණය අංශක 120ක් කියලා. අංශක 120 නම් කොහොමද ඉලක්කම් තුනකින් පෙන්වන්න වෙන්නේ? හැබැයි ඊට වඩා අඩු කෝණයක් අපි ලකුණු කරොත් අපි උතුර කියලා උතුර ලකුණු කරා. උතුර කියලා සිංහලෙන් ලියන්නත් පුළුවන්. ඉංග්‍රීසියෙන් ලියුවා එහෙම ප්‍රශ්නයක් නැහැ. මේ අක්ෂර දෙකෙන් කැමති එක අක්ෂරයක් ඔයගලන්ට භාවිත කරන්න පුළුවන්. හරි? එතකොට කුඩා කෝණයක් කියලා හිතමුකෝ. හිතමු අංශක 60ක්. හරි? ඒතර අංශක 60ක් වගේ ප්‍රමාණයක් ලකුණු කරාම සාමාන්‍යයෙන් අංශක 60යි කියලා කියන්නේ 6.0යි. නමුත් දිගංශය කියලා කියන්නේ කෝණයක් ඉලක්කම් තුනකින් ලකුණු කරන්න ඕනේ. එතකොට ලකුණු කරනකොට ඉලක්කම් තුනක් සම්පූර්ණ වෙන්න නම් මුලට බිඳුවක් යොදන්නම වෙනවා නේද? හරි. එහෙනම් අපිට ස්ථාන නම් කිරීමක් කරන්න පුළුවන්. අපි හිතමු මේ ආරම්භක ස්ථානයේ කැපිටල් A, අවසාන ස්ථානය කැපිටල් B කියලා. එතකොට A සිට B කී දිගංශය අංශක 60. අපි කියනකොට කියන්නේ අංශක 60යි කියලා, 0.60යි කියලා කියන්නේ නැහැ. අපි ලකුණු කරනකොට තමයි 0.60යි කියලා ලකුණු කිරීම කරන්නේ. නමුත් කියනකොට 60යි කියලා නිකම්ම කියන්නේ. එතකොට A සිට B දිගංශය. පැහැදිලිද? එතකොට මේක ලියන්න පුළුවන්. A සිට B දිගංශය. හැබැයි ලියනකොට ලියන්න ඕනේ ඉලක්කම් තුනකින්. පැහැදිලි නේද? A සිට B දිගංශය අංශක 60ක් වේ. එතකොට පටන් ගන්න A වලින් ඉවර වෙන්නේ B වලින් ආරම්භ ස්ථානයට සාපේක්ෂව වාමාවර්තව දක්ෂිණාවර්තව. පැහැදිලි නේද? ඔර්ලෝසුවේ කටු කරගෙන පැත්තට. ඒ කියන්නේ දක්ෂිණාවර්තව හැරෙන කෝණය ආරම්භක ලක්ෂයට සාපේක්ෂව. එතකොට එතෙන් සිට තමයි අපි කවුන්ටින් කරන්නේ. කියන්නේ මෙතන ඉඳලා තමයි කවුන්ට් කරගන්න පටන් ගන්න. කියන්නේ ගණන් කරගන්නේ මෙතන ඉඳලා. පැහැදිලි නේද? ආරම්භක ස්ථානයේ සිට දක්ෂිණාවර්තව හැරෙන කෝණය අංශක 60යි. ඒතර ලියනකොට ඉලක්කම් තුනකින් ලියවිලා තියෙන්න ඕනේ. පැහැදිලි නේද? අපි නිකම්ම හිතමු මේ ප්‍රශ්නේම අනිත් පැත්තට හරවනවා කියලා. B සිට A දිගංශය. ඒතර පටන් ගන්න ඕනේ B වලින්. ඒතර B වලින් පටන් ගත්තම B වලින් අපි උතුර ලකුණු කරගන්නවා. උතුර ලකුණු කරගත්තම දක්ෂිණාවර්තවනේ කෝණය හැරෙන්න ඕනේ. ඒතර දක්ෂිණාවර්තව කියලා කියන්නේ මෙන්න මේ පැත්තට. එතන ලොකු කෝණයක් තියෙනවනේ. එතන මෙයා අපි හොයාගන්න මොකද කරන්නේ? අපිට පුළුවන් අපි දන්න ත්‍රිකෝණමිතික නිර්මාණ හෝ කෝණ සම්බන්ධතාව දන්නවනේ. ඒක කෝණ සම්බන්ධතාව මොනවද? මෙතන අංශක 60යි නම් උතුර කොතනින් ලකුණු කරා? උතුර කියලා කියන්නේ සමාන්තර රේඛා කිහිපයක් විතරයි. එතකොට මෙතන උතුර මේ උතුරට සමාන්තරයි. එහෙනම් මෙතන අංශක 60 නම් මේ පොඩ්ඩක් කීයද? අංශක 60යි. කෝණයක් විදිහට ගත්තොත් අංශක 60යි. එතකොට මේ 60ට මෙන්න මේ අර්ධ කෝණය කියන අංශක 180 නේද? මෙන්න මේ කඩේල සහ උතුර අතර තියෙන අංශක 180ට තව 60ක් එකතු වෙන්න ඕනේ. පැහැදිලි නේද? උතුරේ සිට දක්ෂිණාවර්තව හැරෙන කෝණය. ඇයි? B සිටනේ. එහෙනම් ආරම්භක ලක්ෂ්‍ය B අවසාන වෙන්න ඕනේ ඒ වලින්. එතකොට B වලින් තමයි පටන් ගන්න ඕනේ. එතකොට B වලින් පටන් ගන්න ඕනේ කොහොමද? දක්ෂිණාවර්තව හැරෙන කෝණය. එතකොට වෙන්න ඕනේ අංශක 180ට තව 60ක් එකතු වෙන්න ඕනේ. කීයද? අංශක 240යි. පැහැදිලි නේද?
හරි අපි අභ්‍යාසය වැඩකට යමු. ඔයගොල්ලන්ගේ 18 පාඩමේ 18යි 7 අභ්‍යාසය පළවෙනි ගාන. හොඳයි අපි බලමු 18යි 7 අභ්‍යාසයේ පළවෙනි ගාන. අපි ගණන් කීපයක් කතා කරමු. පළවෙනි ගාන. ඒකේ අණු අංක 3ක් තියෙනවා. පළවෙනි එක පොඩි උපසරණ ටිකක් තියෙනවා. අපි ගණන් කීපයක් මේ විදිහට කතා කරමු. ප්‍රශ්න අංක 1 A සිට අංශක 80ක දිගංශයකින් හා. ඒතර පටන් ගන්න ඕනේ A වලින්. ඔන්න ඒක ස්ථානයක් අකුරු කරා. හරිද? ඒ කියන ස්ථානයක් ලකුණු කරා. A සිට අංශක 80. ඒතර 80 අපි දන්නවා සුජු කෝණයට වඩා පොඩ්ඩක් අඩුයි. එන අංශක 80. මේ ආකාරයේ කොනෙක් කියලා ගමු. ඒතර අණුවට වඩා වැඩි වෙන්න බෑ. දැන් අපි දැන් මනෝමයෙන් අපිට ගන්න පුළුවන් නිකන් කටසටහනක් විදියට දලාදහසක් ගන්න පුළුවන්. අණුවට වඩා චුට්ටක් හරි වැඩි වෙන්න බෑ. ඒකට අණුවට වඩා චුට්ටක් අඩු අවස්ථාව තමයි අංශක 80 කියන්නේ. ඒකට අපිට කටසටහනක් විදියට අඳින්න පුළුවන්. වැදගත්ම දේ තමයි මනින්න ඕනේ නෑ දරුවෝ. දැන් ඒගොල්ලෝ කියනවා නම් ප්‍රශ්නයක් විදිහට කියනවා නම් දල රූප සරණ, කට රූප සරණක් විදිහට අඳින්න කියලා අපිට හිතේ මින්මට කෝණ සහ හිතේ මින්මට දුර ලකුණු කිරීම පමණයි අපි කරන්නේ. හැබැයි ඒගොල්ලෝ කියනවා නම් පරිමාණ රූපයක් අඳින්න කියලා කෝණ ලකුණු කිරීම සහ දුර ලකුණු කිරීම පරිමාණයට සිදුවිය යුතුයි. පැහැදිලි නේද? අංශක 80ක කෝණයක් සහ දිගංශයක් සහ මීටර 12ක් මීටර 12ක දුරකින් B කියන ලක්ෂ්‍යය පිළිලා තියෙනවා. පැහැදිලි නේද? B වලින් ආය උතුර ලකුණු කරන්න ඕන වෙන්නේ නැහැ. මොකද උතුර ලකුණු කිරීම සමාන මෙතන උතුර. අනේ උතුර ලකුණු කිරීම අපි කරන්නේ ආරම්භක ලක්ෂ්‍යයෙන් විතරයි. ඒතර අවසාන වල ලක්ෂ්‍යයෙන් උතුර ලකුණු කිරීම ඕන වෙන්නේ නැහැ. ආරම්භ ලක්ෂ්‍යයෙන් උතුර ලකුණු කරලා එතෙන් සිට දක්ෂිණාවර්තව අංශක 80ක් සහ දුර කොච්චරද මීටර 12කින් B කියන ලක්ෂ්‍යය පිටලා තියෙනවා කියලා තමයි කියන්නේ. හරි. අපි ප්‍රශ්නාංක 2 P කියන ලක්ෂ්‍යයක් දීලා තියෙනවා. P ලක්ෂ්‍යයේ සිට අංශක 120ක්. එතන මෙතනින් උතුර ලකුණු කරගත්තට පස්සේ 120ක්. එතන මේ හැරෙන කෝණය අංශක 120ක්. අංශක 120ක දිගංශයකින් හා මීටර 50ක් දුරින්. පැහැදිලි නේද? මීටර 50ක් දුරින් Q. එතන Q ලක්ෂ්‍යය. Q ලක්ෂ්‍යය ලකුණු කරගත්තට පස්සේ Qද Q සිට අංශක 40ක දිගංශයකින්. අංශක 40ක්. එතන මෙතන ඔන්න දැන් ආයේ එතෙන් සිට පටන් ගන්නෙ. මෙතෙන් සිට P සිට Qට ආවා. Q වලින් පටන් ගන්න. Q වලින් ඔන්න ආයේ උතුර ලකුණු කරගත්තා. උතුර ලකුණු කරගත්තට Q සිට අංශක 40ක දිගංශය. ඒක කියන්නේ අංශක 40 කියන්නේ කුඩා කෝණයක් නේද? එතන මෙන්න මේ විදිහට අංශක 40ක දිගංශයකින් 0.4යි බිඳුවයි. පැහැදිලිද? 40ක දිගංශයකින් හා මීටර 25ක් දුරින් R පිහිටයි. අපි තෝරගමු මීටර 25 මේ ආකාරයේ දුරක් කියලා. අපි නිකන් හිතෙන්න වැඩ කරන්නේ. එතකොට මෙතන R ලක්ෂ්‍යය ලකුණු කරගත්තා. ඒතර R වලින් උතුර ලකුණු කර ගැනීම ඕන වෙන්නේ නැහැ. අපිට මේ ආරම්භක ලක්ෂ්‍ය වලින් උතුර ලකුණු වෙලා තියෙනවා නම් ප්‍රමාණවත්. මෙතන ලකුණු කරා කියලා වැරදිත් නැහැ. මේ ප්‍රශ්නයක් නැහැ. හරි. එච්චරයි. දැන් මේක ඇවිල්ලා මොන රූපයක්ද? කඩ රූප සටහනක්. එහෙම නැත්නම් දල රූප සටහනක්. අපේ හිතේ නියමකට තමයි අපි රූපේ ඇඳේ. පැහැදිලි නේද? හරි. අපේ ප්‍රශ්නාංක 3 ප්‍රශ්නාංක 3 x කැපිටල් X කියලා ස්ථානයක් ගැන කතා කරනවා. එතකොට x සිට අංශක 150ක දිගංශයකින් 150. අපි දන්නවා 90ට වඩා වැඩි 180ට වඩා අඩුයි. අපි දල රූප සරණක් නේ අදින්නේ. එතකොට 150 කියන්නේ මේ විදිහට කෝණයක් කියලා හිතමු. නේද? අංශක 150ක දිගංශයකින් හා මීටර 30ක් දුරින්. දුර කීයද? මීටර 30යි. දුරින් y කියන ලක්ෂ්‍යයක් පිළිගන්න ඕනේ. y සිට අංශක 200ක දිගංශයකින් y සිට මොකද y වලින් ආයෙ පටන් ගන්නවා. y වලින් උතුර ලකුණු කරගත්තට පස්සේ අංශක 200ක් 200 කොහොමද ලකුණු කරන්නේ? අපි පල්ලෙහාට කඩේක් ගන්නවා. ඒතර මේ තියෙන අර්ධ කෝණයක් නේ. ඒතර අර්ධ කෝණයක් කියලා කියන්නේ අංශක 100
80ක්. නමුත් ලකුණු කරන්න ඕනේ අංශක 200ක්. 200 කියලා කියන්නේ 180ට වඩා 20ක් වැඩි. එහෙනම් අපි තුමු මෙන්න මේ රේඛාඛණ්ඩය කියලා. එතකොට මේ කෝණය කීයද? අංශක 200යි. පැහැදිලි නේද? අංශක 200ක දිගාංශයකින් හා මීටර් 100ක් දුරින් ඉසත්. මීටර් 100ක්. එතකොට මේ ලොකු දුරක් නේ. අපි තුමු එතකොට මේ දුරට වඩා වැඩි නේ. එතකොට හරියට වැඩිපුර අංකවමු. එතකොට මෙතන ලක්ෂ්‍යය මොකද්ද? ඉසත් මේ දුර මීටර 100යි. මීටර් 100ක් දුරින් ඉසත්ද ඉසත් සිට අංශක 80ක දිගාංශයකින් ඉසත් සිට අංශක 80ක් කොහොමද ලකුණු කරන්නේ? ඉසත් වලින් ආයෙ පටන් ගන්න කියලා කියන්නේ. එතකොට ඉසත් වලින් අපි උතුරු ලකුණු කිරීමක් කරගත්තොත් අපි දන්නවා මෙතන කීයද අංශක 20යි. එහෙනම් මෙතනත් කීයද අංශක 20යි. 80 20ට වඩා වැඩිනේ. එහෙනම් 80 ලකුණු කරන්න ඕනේ මේ පැත්තට. පැහැදිලි නේද? අංශක 80 ලකුණු වෙන්න ඕනේ මේ පැත්තට. එතකොට මෙතන කෝණය කීයද? අංශක 80යි. අංශක 80ක දිගාංශයකින් හා මීටර 50ක් දුරින් මීටර 50ක් දුරින් කැපිටල් A ලක්ෂ්‍ය පිහිටා ඇත කියලා කියනවා. පැහැදිලි නේද? ඔන්න රූප සරණ. ආයතන බලන්න කැපිටල් X වලින් පටන් ගන්න කියලා කියන උතුර ලකුණු කරා අංශක 150ක දිගාංශයකින් සහ මීටර 30ක් දුරින් y කියන ලක්ෂ්‍ය පිහිටලා තියනවලු. y වලින් ආයතනයක් පටන් ගන්න කියලා කියන එන අපි උතුර ලකුණු කරගත්තා. උතුරේ සිට දක්ෂිණාවර්ත අංශක 200ක් ගියා. මීටර 100ක් දුරින්. එතකොට 30ට වඩා වැඩි දුරක් නිසා පොඩ්ඩක් වැඩිපුර ඇඳ ගන්න පුළුවන් අපිට. සහ z කියන ලක්ෂ්‍යයට ආවට පස්සේ z වලින් අංශක 80ක සහ මීටර 50ක් දුරින් කැපිටල් A ලක්ෂ්‍ය පිහිටා තියෙනවා කියලා කියනවා. පැහැදිලි නේද දරුවෝ? හරි. විනාඩියක් දෙන්න. උපසරණ ටික ඇඳගම් බලන්න. හරි නේද දරුවෝ? හරි අපේ ප්‍රශ්නාංක 2 කැපිටල් A නම් ස්ථානයෙන් ගමන් ආරම්භන කැපිටල් A නම් ස්ථානයෙන් ගමන් ආරම්භන යතුරු පැටි කරුවෙක් නැගෙනහිර දිශාව ඔස්සේ. ඒතර නැගෙනහිර කියලා කියන්නේ උතුර නැගෙනහිර කියලා කියන්නේ අංශක 90ක දිගාංශයක්. නැගෙනහිර දිශාව ඔස්සේ කිලෝමීටර 8ක් ගොස් පැහැදිලිද? කිලෝමීටර 8ක් ගොස් එතනින් උතුරු දිශාවට හැරෙනවා. ඔන්න උතුරු දිශාවට හැරි කිලෝමීටර 6ක් ගමන් කර B නම් ස්ථානයේ නතර වේ. කිලෝමීටර 6ක් දුර ගොස් B නම් ස්ථානයේ නතර වේ. ඒතර නැගෙනහිර නැවතත් උතුර කියලා කියන්නේ මෙතන අංශක 90ක් වෙන්න ඕනේ. හරි ඊළඟට මෙම තොරතුරු දල රූප සරණින් දක්වන. ඒතර අපි ප්‍රශ්නාංක 1 නවී දල රූප සරණ. හරි ප්‍රශ්නාංක 2 B සිට A දිගාංශය. හරි දැන් මොකක්ද අහන්න ඉතින්? A සිට B දිගාංශය කියලා කිව්වනම් මෙන්න මේ කුඩා කෝණය. හැබැයි D සිට A දිගාංශය කියලා කිව්වා නම් පැහැදිලිද? A සිට B දිගාංශය කියලා කිව්වා නම් මෙන්න මෙතන තියෙන කුඩා කෝණය. හැබැයි B සිට A දිගාංශය කියලා කිව්වා නම් මෙන්න මේ
මුළු කෝණය විය යුතුයි. ඒ ආරම්භක ලක්ෂ්‍යය B අවසාන ලක්ෂ්‍යය A නම් ආරම්භක ලක්ෂ්‍යයේ සිට දිගංශය කියලා කියන ආරම්භක ලක්ෂ්‍යයේ සිට දක්ෂිනාවර්තව හැරෙන කෝණය. හැම වෙලාවෙම හැරෙන්නවනේ කොහෙටද? දකුණු පැත්තෙන් විතරමයි. පැහැදිලි නේද? හරි. එතකොට මේ කෝණය හොයනකොට අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ අර්ධ කෝණය නම් අංශක 180යි. නමුත් මේ කුඩා කෝණය අපි දන්නේ නැහැ. අපිට මේ කුඩා කෝණය හොයාගන්න සිද්ධ වෙනවා. තේරුණා නේද? අපිට ඒ සඳහා ක්‍රම කීපයක් තියෙනවා. ක්‍රම දෙකක් තියෙනවා. අපිට මේ කෝණය හොයලා මේ කෝණය හොයන්න පුළුවන්. මේ කෝණය එක සැරේ හොයාගන්න පුළුවන්. මම ඔයගලන්ට පොඩක් දීර්ඝ ක්‍රමෙන් කියන්නම්. ඇයි දන්නවද? ඒතකොට අපිට අංශක අඩු කරන විදිය ගැන පොඩ්ඩක් කතා කරන්න පුළුවන් නේ. හරි. මම මෙතන කෝණය හොයලා දෙන්නම්. මම යාට නමක් දෙන්නම් තීටා කියලා. හරිද? එතකොට තීටා අපිට හොයාගන්න පුළුවන් ක්‍රමයක් තමයි සම්මුඛපාදය දන්නවා, බද්ධපාදය දන්නවා. එහෙනම් අපිට තීටා හොයාගන්න උදව් කරන ත්‍රිකෝණමිතික අනුපාතය මොකද්ද? tan තීටා. පැහැදිලි නේද? tan තීටා කියලා කියන්නේ 6 බෙදීම 8. තවත් විදිහකට කියනවා නම් 3 බෙදීම 4. 3 4න් බෙදුවොත් කීයද? 0.7යි 5යි අති බිංදු දෙකක් දාගත්තා. එයි ත්‍රිකෝණමිතික වගු සහ ලඝුපත නිර්මාණය කරලා තියෙන දශම ස්ථාන 4කට එක පෙන්වන්න ඕනේ සමාන දෙන බිංදු දෙකක් දාගත්තා. නමුත් මේක අත්‍යවශ්‍ය නැහැ. හරි. දැන් තීටා හොයන්නේ කොහොමද? tan වගුවට ගිහිල්ලා tan වගුවේ ප්‍රති tan නගය අපි කියනවා tan ඉන්වර්ස් කියලා. නැත්නම් අපි සිංහලෙන් කියනවා ප්‍රති tan නගය ලබා ගැනීමට මේ දශම 7යි 5යි බිංදුවයි බිංදුවයි තියෙන්නේ කොතනද කියලා අපි බලන්න ඕනේ. හරි. ඔයගොල්ලෝ බලන්න දරුවෝ කොතනද තියෙන්නේ කියලා උන්ට පැහැදිලි වෙනවා. මේක බැලුවා නම් මෙයා තියෙන්නේ 36.52. කීයද? අංශක 36යි කලා 52යි. නමුත් අපිට ඕන කරන්නේ තීටා නෙවෙයිනේ. අපිට ඕන කරන්නේ මොන කෝණයද? මෙන්න මෙතන තියෙන සුළු කෝණය. ඒතර මෙයාට අපි නමක් දෙමු ඇල්ෆා කියලා. පැහැදිලි නේද? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180යි. මෙයා 90යි. එහෙනම් මේ දෙන්නගේ එකතුව 90යි. පැහැදිලි නේද? එහෙනම් ඇල්ෆා කියලා කියන්නේ 90ෙන් අඩු කරන්න ඕනේ කොච්චරද? තීටා. 90ෙන් අඩු කරන්න ඕනේ 36යි. අංශක 36යි කලා 52යි. හරි. මම ඔයගලන්ට කටු වැඩක් විදිහට මේක අඩු කරලා දෙන්නම්කෝ. හරි. බලගන්න. අංශක 90ෙන් අංශක 36 කලා 52ක් අඩු කරනකොට මේ කලා වලින් අඩු වෙන්න නම් 0.52ක් අඩු කරගන්න බෑ. එහෙනම් අපිට සිද්ධ වෙනවා අංශක එකක් කලා පැත්තට ගේන්න. සෙන්ටිමීටර කිලෝමීටර පරිමාණ වගේම ඒ පරිමාණ ඒකක වෙනස් වෙනකොට අංශකයක් කලා වලට වෙනස් වෙනකොට අංශක එකක් කියලා කියන්නේ කීයද? කලා 60ක්. කුඩා කොටස් 60කට බෙදන්න පුළුවන්. එහෙනම් මෙතනින් අංශක එකක් මේ පැත්තට ගෙනාවොත් කුඩා කොටස් කීයක්ද? කුඩා කොටස් 60ක්. ඒ 60න් තමයි 52ක් අඩු කරන්න ඕනේ. ඒතර 60න් 52ක් අඩු වුණොත් කීයද? 8යි. දැන් මෙතන එකක් අඩු වුණානේ. එහෙනම් මෙතන තියෙන්නේ කීයද දරුවෝ? 89යි. 89න් 9න් 6ක් අඩු වුණොත් කීයද? 3යි. මෙතන 8යි. 8න් 3ක් අඩු වුණොත් කීයද? 5යි. එහෙනම් අපේ පිළිතුර මෙන්න මේ අල්ෆා කියන කෝණය කීයද? අංශක 53යි. කලා 8යි. තේරුණාද දරුවෝ? ඊළඟට ඒගොල්ලෝ අපෙන් අහන ප්‍රශ්නය B සිට A හි දිගංශය නේද? B සිට A හි දිගංශය. එතන B සිට A හි දිගංශය වෙන්නේ B සිට දක්ෂිනාවර්තව හැරෙන කෝණයනේ. එතන අංශක 180 මෙන්න මේ අර්ධ කෝණයට ඇල්ෆා ප්‍රමාණය එකතු වෙන්න ඕනේ. එහෙනම් කීයද? 180 ධන යටින් ලියන්නම් 180 ධන 53යි කලා 8යි. 180 50යි 230යි 233යි කලා 8යි. පැහැදිලි නේද දරුවෝ? ලේසි ගණන්. හරි? හරි. නාඩේ දෙන්නම්. මම ලියාගමු.
අනේ දරුවෝ ඔය ලියා ගන්න. අපි ඊළඟ ප්‍රශ්නය ප්‍රශ්න අංක 3 ඉස්සෙල්ලා තව ප්‍රශ්නයක් තියෙනවානේ A හා B අතර කෙටිම දුර කෙටිම දුර කීයද දරුවෝ A හා B අතර කෙටිම දුර කියලා කියන්නේ මෙන්න මේ කර්ණය නේද? A හා B අතර කෙටිම දුර කියලා කියන්නේ කර්ණය. පැහැදිලිද? කොහොමද කර්ණය ලබා ගන්නේ? අපිට වෛද්‍ය කර සම්බන්ධව දාන්න පුළුවන් නම් 8 වර්ග ධන 6 වර්ගයේ වර්ග මූලය. කිලෝමීටර 10යි. හරි මේක පොඩි වැඩක්. හරි. අපි ඊළඟ ප්‍රශ්නය. ප්‍රශ්න නම්බර් 3 නැවක් A නම් වරායෙන් පිටත්ව අංශක 40ක දිගංශයකින් උතුරු ලකුණු කරගත්තට පස්සේ අංශක 40ක දිගංශයකින් කිලෝමීටර 150ක් දුර යාත්‍රා කර කිලෝමීටර 150ක් දුර යාත්‍රා කර B වරායට ළඟා වේ. පැහැදිලි නේද? A නම් වරායෙන් අංශක 40ක දිගංශයකින් කිලෝමීටර 150ක් දුර යාත්‍රා කර B නම් වරායට ළඟා වේ. B වරාය පිහිටා ඇත්තේ. හරි මම එතන උත්තර ලකුණු කරගත්තා. ඒගොල්ලෝ අපෙන් අහන ප්‍රශ්න දෙකේ විශේෂත්වයක් තියෙනවා. A වරායේ සිට බලන විට B වරාය පිහිටා ඇත්තේ කොපමණ උතුරින්ද කොපමණ නැගිටින්ද? මේ ලක්ෂයේ ඉඳලා බලනකොට උතුරින් B කියන ස්ථානයක් පිටන්නේ නැහැ. මේ ලක්ෂයේ සිට නැගිටින්න බලනකොට B ලක්ෂයක් පිටන්නේ නැහැ. නමුත් අහන්නේ මෙයා අපිට සුජිකෝණික ත්‍රිකෝණයකට ගන්න පුළුවන් නම් සුජිකෝණික ත්‍රිකෝණයක ලකුණු කරගත්තට පස්සේ මෙන්න මේ මට්ටම මෙන්න මේ A කියන ස්ථානයට සාපේක්ෂව ඒ කියන්නේ මෙන්න මේ තිරස් මට්ටමට සාපේක්ෂව කොපමණ උතුරින්ද කියලා කියන්නේ මෙන්න මේ උස මට්ටම. ඒතර අපි මෙහා ලකුණු කරගමු සිම්පල් A කියලා. පැහැදිලි නේද? ඒතර කොපමණ නැගෙනහිරින්ද කියලා කියන්නේ මෙන්න මේ රේඛා ඛණ්ඩය මෙන්න මේ කඩීර සහ මෙන්න මේ උතුර සිට බලන විට කොපමණ නැගෙනහිරින්ද කියන්නේ මෙන්න මේ දුර ප්‍රමාණය. අපි එයා ලකුණු කරගමු සිම්පල් B කියලා. පැහැදිලි නේද? හරි. මෙයා අංශක 40යි නම් තව අංශක කීයක් ඉතුරුද? තව අංශක 50ක් ඉතිරි. එතකොට එයා දිගංශය නෙවෙයි. එතකොට එයා ඉලක්කම් තුනකින් ලකුණු කරන්න ඕනේ නැහැ. අපි ඒකනේ කෝණයක් විදිහට ලකුණු කරා. නමුත් මේ තියෙන කීයද? මේ කෝණයක් තමයි. නමුත් මේ දිගංශය ලකුණු කිරීම අපි ඉලක්කම් තුනකින් ලකුණු වෙන්න ඕනේ. පැහැදිලි නේද? දැන් ඒගොල්ලෝ අපෙන් අහන්නේ ප්‍රශ්න දෙක කොපමණ උතුරින්ද කොපමණ නැගෙනහිරින්ද? ඒ කියන්නේ සිම්පල් A හා සිම්පල් B හොයන්න කියලා තමයි කියන්නේ. එතකොට සිම්පල් A හොයන්න නම් අපි දැන් මෙයා වහගමු බලන්න. මෙයා වහගත්තොත් අංශක 50 සහ මේ දුර සුජිකෝණික ත්‍රිකෝණයේදී අපි කියන්නේ කර්ණය කියලානේ. ඒතර කර්ණය මෙයා කවුද? කෝණයට සාපේක්ෂව සම්මුඛ පාදය. සම්මුඛ පාදයයි කර්ණයයි අතර සම්බන්ධතාවය දැක්වෙන ත්‍රිකෝණමිතික අනුපාතය මොකද්ද? sin. ඒතර sin 50 සමානයි සිම්පල් A බෙදීම 150. පැහැදිලි නේද? sin 50 සමානයි සිම්පල් A බෙදීම 150. හරි. ඊළඟට මෙන්න මෙයාගෙන් සිම්පල් A උත්තර කරගත්තොත් සිම්පල් A සමාන වෙන්නේ 150 වැඩි කිරීම sin 50. තේරුණා නේද? 150 වැඩි කිරීම sin 50. මොනවාද? කිලෝමීටර්. ඕගොල්ලන්ට තියෙන දරුවෝ පොඩි වැඩක් sin 50 අපේ ත්‍රිකෝණමිතික වගපොතෙන් බලලා මෙන්න මේ අගේ ලකුණු කරලා 150යි වැඩි කරලා උත්තරේ ගන්න විතරමයි තියෙන්නේ. පැහැදිලි නේද? මම හිතනවා කියන්න. මෙතනින් උත්තරේ ගන්න විතරයි තියෙන්නේ. පිළිතුර මොනවාද? කිලෝමීටර්. හරි. අපේ දෙවෙනි අවස්ථාව B හොයන්න කොහොමද? කෝණයට සාපේක්ෂව B කියන්නේ බද්ධ පාදය සහ 150 කියන්නේ කර්ණය. එහෙනම් අපේ ත්‍රිකෝණමිතික අනුපාතය වෙන්නේ cos 50. එතකොට cos 50 සමානයි B බෙදීම 150. එහෙනම් B කියන්නේ 150 වැඩි කිරීම
cos 50 b සමානයි 150 වැඩි කරන්න ඕනේ. මොකෙන්ද? cos 50 ඔයගොල්ලන්ගේ ත්‍රිකෝණමිතික වගපොතේ cos 50 කියන අගය බලලා 150යි වැඩි කරලා උත්තරේ ගන්න විතරමයි තියෙන්නේ. තේරුණා නේද දරුවෝ? බොහොම පොඩි වැඩක් තියෙනවා. ඔයගොල්ලන්ට ඉංග්‍රීසි තරම් එකක් තියලා තියෙනවා සම්පූර්ණ කරන්න. මේක පොඩි වැඩක්. ලේසි පාඩමක්. ඉතිරි ගණන් ටික අවස්ථාවක් දෙන ඔයගොල්ලන්ට හදලා බලන්න. අපි ළඟින් දවසට ආයෙ හම්බුමු. එතකොට අපි ඉතුරු ගණන් ටිකත් අපි ආයෙ කතා කරමු. හරි බොහොම ස්තුතියි සම්බන්ධ වුණාට. හරි. එහෙනම් නෝට් එක දාගන්න. ආයෙත්